Travel with Appachi YouTube channel එකත් සමග එකතු වුණ ඔබ සැමට ආයිබෝවන්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රාවණ ඇල්ලේ ඔයගොල්ලෝ කවදාකවත් නොදැකින දිය පාරක්. අද අපේ ශ්‍රී ලංකා සංචාරයේ 10 වෙනි දවස. අද අපි වීරවිල තිබ්බ මේ ඩබල් ට්‍රී හිල්ටන් හොටෙල් එකේ ඉඳන් නුවරඑළිය බලා පිටත් වුණා. මේ වීරවිලේ ඉඳන් නුවරඑළියට යන ගමන කිලෝමීටර් 140ක පමණ ලොකු ඩ්‍රයිව් එකක්. මේ යන අතරතුර අපිට තනමල්විල, වැල්ලවාය, ඇල්ල, බණ්ඩාරවිල සහ වැලිමඩ කියන නගරවල් පහු කරන්න සිද්ධ වුණා. සාමාන්‍යයෙන් මේ ගමන සඳහා ගත වෙන්නේ පැය 4ක වගේ කාලයක්. හැබැයි අපි සමහර තැන්වල නතර කර ගියපු හින්දා අපිට පැය 8ක වගේ කාලයක් ගත වුණා. මේ ගමනේදී ලංකාවේ කොහොමද භූ විෂමතාවයන් වෙනස් වෙන්නේ කියලා ඔයගලන්ට හොඳටම බලා ගන්න පුළුවන්. ඒ වගේම කොහොමද ලංකාවේ ටෙම්පරේචර් එක වෙනස් වෙන්නේ කියන එකත් හොඳටම බලා ගන්න පුළුවන්. අපි දැන් තනමල්විල පහු කරලා වැල්ලවායට ළඟා කරලා ඉන්නේ. ඔයගලන්ට වැල්ලවායට ලඟ වෙනකොටම මේ කඳුපන්තිය පේනවා. අපි ඇල්ලට යන්න නම් මේ කඳුපන්තිය හරහා යන්න ඕනේ. අපි දැන් මේ පහු කරන්නේ වැල්ලවාය නගරය. මේ වැල්ලවාය නගරයටත් ඇල්ලේ තියෙන කඳු ටික ලස්සනට පේනවා. ඔයගලන්ට වැල්ලවාය ඉඳන් පාරවල් දෙකකින් නුවරඑළියට යන්න පුළුවන්. එක පාරක් වැටලා තියෙන්නේ හබුතලේ හරහා. ඒ පාරෙන් ගියොත් ඔයගලන්ට දියලුම දිය ඇල්ල බලන්න පුළුවන්. අනිත් පාරේ වැටලා තියෙන්නේ ඇල්ල බණ්ඩාරවිල වැලිමඩ හරහා. ඒ පාරෙන් ගියොත් ඔයගලන්ට රාවණා දිය ඇල්ල බලන්න පුළුවන්. අද අපේ ගමන අපි තෝරගත්තේ ඇල්ල හරහා යන්න. මොකද අපිට ඇල්ල ටවුන් එකත් බලන්න ඕන හින්දා අපි ඇල්ල හරහා යනවා. ඒ ගාම අපි රාවණ ඇල්ලත් බලන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් ඇල්ල කඳුපන්තිය තරණය කරන්න පටන් ගත්තා. දැන් වාහනයටත් පොඩ්ඩක් දැනෙනවා මේ කන්ද නගිනකොට. වැල්ලවාය ඉඳන් විනාඩි 25ක් 30ක් විතර වගේ ඩ්‍රයිව් කරද්දී අපිට මේ රාවණ ඇල්ල පාරට පේනුණා. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ මේ උඩින් පේන්නේ රාවණ ඇල්ල. ඒක හරිම ලස්සනට මේ පාරට මෙතන දිස් වෙනවා. අපි දැන් වාහනේ මේ පාරයිනේ පාක් කරලා දියැල්ල පැත්තට යන ගමන් මේ ඉන්නේ. මේ රාවණා දිය ඇල්ලඟ ගොඩක් රිලාව ඉන්නවා. සමහරක් මිනිස්සු ඒගොල්ලන්ට කෑමක් දෙනවා. මන් දන්නේ ඒක හොඳ දෙයක්ද නරක දෙයක්ද කියලා. හැබැයි මෙතන ඉන්න සමහරක් රිලාව නම් ටිකක් ඇග්‍රෙසිව් වගේ. ඒගොල්ලෝ විශේෂයෙන්ම ගෑනු කට්ටියට බය නැහැ. ඒගොල්ලෝ ගෑනු කට්ටියට ඇටැක් කරනවා. මේ රාවණා දිය ඇල්ලේ උඩම තියෙන ෆෝල් එක තමයි මේන් ෆෝල් එක විදිහට සලකන්නේ. ඒක මීටර් 25ක් උසයි. ඒක සැලකෙන්නේ ලංකාවේ 50 වෙනියට උසම වෝටර්ෆෝල් එක විදිහට. පාරේ ඉඳන් ඕගොල්ලන්ට බලද්දි මේන් ෆෝල් එකයි ඒ වගේම පොඩි පොඩි වෝටර්ෆෝල්ස් ගොඩාක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හැබැයි රාවණා ඇල්ලේ උස ගණනය කරද්දි මේ පොඩි වෝටර්ෆෝල්ස් ගණන් ගන්න නැහැ. ඒගොල්ලෝ ගණන් ගන්නේ අර ප්‍රධාන වෝටර්ෆෝල් එකේ උස විතරයි. මම රාවණා ඇල්ල නරඹන්න කීප සැරයක්ම ඇවිල්ලා තියෙනවා. මීට අවුරුදු 25කට විතර කලින් මම මෙතෙන්ට ආවා. අපිට මේ උඩ තියෙන මේන් වෝටර්ෆෝල් එක ළඟට මේ කැලේ තුලින් නගින්න පුළුවන්කම තිබ්බා. දැන් නම් හැබැයි මේ පාරවල් ඔක්කොම වහලා තියෙන්නේ. ඒක ඇත්තටම හොඳ දෙයක්.
ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මේ පාලම ළඟම තියෙන පොඩි waterfall එකක්. ඒකේ ඇත්තටම පොඩි pool එකක් වගේ එකක් තියෙනවා. ඉස්සර අපි මෙතෙන්ට ආපුවම ඔතන නානවා. හැබැයි දැන් නම් ඒකත් බ්ලොක් කරලා තියෙන එතෙන්ටත් යන්න බෑ. මම වීඩියෝ එක පටන් ගද්දී ඔයගොල්ලන්ට කිව්වා මේ රාවණ ඇල්ලේ විශේෂ දියපහරක් පෙන්වනවා කියලා. මේ තියෙන්නේ විශේෂ දියපාර. මම ඩ්‍රෝන් එකේ යවලා මේ පාලමෙන් පල්ලෙහා තියෙන වතුර පාර වීඩියෝ කරා. එතනත් ඇත්තටම දියඇලි දෙකක් තියෙනවා. සාමාන්‍ය විශාල දියඇලි දෙකක්. මං හිතන්නේ දෙකම මීටර් 15ක් වගේ උස දියඇලි දෙකක්. අපි සාමාන්‍ය රාවණ ඇල්ල බලන්න ගියාම අපිට මේ දියඇලි දෙක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මෙතෙන්ට යන්න පාරවල් නැහැ. අපි රාවණ ඇල්ල ළඟ පැය එකහමාරක වගේ කාලයක් ගත කරා. ඇත්තට මේ දියඇල්ල දිහා බලන් ඉද්දී ඔයගොල්ලන්ට කාලය යනවා තේරෙන්නේ නැහැ. මගේ දූල දෙන්න මේ දියඇල්ල ආසාවෙන් නැරඹුවා. ඒ වගේ මේගොල්ලෝ මෙතනින් මේ රිලවුන්වත් ආසාවෙන් තමයි නැරඹුවේ. අපි රාවණ ඇල්ලට සමුදීලා අපි නූරෙලියේ ගමන සඳහා පිටත් වුණා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ නූරෙලිය යනකොට මේ කඳු පන්තිය හරහා යන්නේ හරිම ලස්සන කඳු පන්තියක් තියෙනවා. ඔයගලන්ට මේ දකුණු පැත්තෙන් පේන කන්ද කියන්නේ ඇල රොක් කියලා. ගොඩාක් ටුවරිස්ට්ලා එනවා මේ කන්ද නගින්න. අපි දැන් වැලිමඩ පව කරලා ටික දුරක් ඇවිල්ලා ඉන්නේ. වැලිමඩ නෝරෙලි අතරතුර තමයි හග්ගල ගාඩන් එක තියෙන්නේ. හැබැයි අපි හග්ගල ගාඩන් එක ළඟට එනකොට ගොඩක් කරවල වෙලා තිබ්බේ. මම වීඩියෝ කරන්නේ GoPro එකෙන් හින්දා GoPro එක රැට වීඩියෝ කරන්න අමාරුයි. හින්දා මට කිසි දෙයක් නෝරෙලිට එනකන් ආයි වීඩියෝ කරගන්න බැරුව ගියා. මේ නෝරෙලි ගමන සඳහා තව කට්ටිය සහභාගී වුණා. මගේ වයිෆ් ගේ ෆැමිලි එකේ කට්ටියයි මගේ ෆැමිලි එකේ කට්ටිය සහ මගේ යාළුවෙක් මේ ගමන සඳහා එකතු වුණා. මම ලොකු බස් එකක් රෙන්ට් කරා ඒගොල්ලන්ට මේ නෝරෙලි සංචාරය සඳහා. අපි නූරෙලියට එනකොට ඒගොල්ලෝ ඔක්කොම නූරෙලියට ඇවිල්ලා තිබ්බා. අපි නූරෙලිය නතර වුණේ සර්කිට් බංගලෝ එක. අපේ බංගලෝ එක තිබ්බේ මේ නූරෙලිය ලේක් එක අයිනෙමයි. මම උදෙන්ම නැගිටලා මේ ලේක් එක උඩින් මේ ඩ්‍රෝන් එක යවුවා. බලන්න මේ නූරෙලිය ටවුන් එකේ සහ මේ ග්‍රෙගරි ලේක් එකේ තියෙන ලස්සන. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 11 වෙනි දවසේ අපි ගියේ වර්ල්ඩ්ස් එන්ඩ් බලන්න. ඔයගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. ඊට අමතරව bell icon එකත් click කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලන්ට notification එකක් එනවා.